ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ සාරි පල්ලුවක් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් බලන්නකෝ මේ ලස්සන සාරි පල්ලුව කොහොමද නිර්මාණය කරගන්නේ කියලා අද ඔයගොල්ලන්ට කියලා දෙනකොට අපි මීට ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට මේ වගේම සාරි පල්ලු කොහොමද අඳින්නේ කියලා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ වෙලාවේදී අපි ඔයගොල්ලන්ට පැස්ටල් මාධ්‍ය භාවිතා කරලා ලස්සන සාරි පල්ලුවක් ඇඳ ගන්න හැටි කියලා දෙන්නයි යන්නේ. සාරි පල්ලු කිව්වම ඉතින් ගොඩක් අයට මතක් වෙන්නේ මුළුතල මෝස්තරනේ. ඔව්. සාරි පල්ලුවේ මෝස්තරෙත් අපි සම්පූර්ණයෙන්ම නිර්මාණය කරලා ඉවර කරගන්නවා. ඒ වගේම එක දිගට යෙදෙන මෝස්තරයක් නෙවෙයි. ඒකේ සාරි පල්ලුවෙන්ම ඉවර වෙනවා. ඊට පස්සේ සාරියට අදාළ නිර්මාණය ව්‍යාප්ත මෝස්තරයක් හැටියට සාරියත් එක්ක සම්බන්ධ වෙලා යනවා. ඒක තමයි සාරියක තියෙන විශේෂත්වය. ඇත්තටම ඉතින් සාරියක මුළුතල මෝස්තරයක් හැටියට සාරි පල්ලුව ගමන් කරනවා. ඒ වගේම වාටි මෝස්තරයකුත් සාරියේ තියෙනවා නේද? සාරි වාටිය දිගේම වාටි මෝස්තරයක් ගමන් කරනවා. ඒක අඛණ්ඩව ගමන් කරනවා වාටිය දිගේ. ඒ වගේම සාරියේ මැද කොටසේ ව්‍යාප්ත මෝස්තරයක් ගමන් කරනවා. මේ මෝස්තර වර්ග තුනේම එකතුවක් හැටියට තමයි අපිට සාරිය දැක ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඉතින් සමහර සාරිවල ඔය කිව්ව સિદ્ધාන්තය භාවිතා නොවන අවස්ථාත් අපි දැකලා තියෙනවා නේද? හොඳයි. එහෙනම් ඔන්න අපි සාරි පල්ලුවක් නිර්මාණය කරමු. අදත් ඉතින් මේ චිත්‍රය ඔයගොල්ලන්ට අඳින්න ලස්සනට සාරි පල්ලුවක් නිර්මාණය කළා අපිට දායකත්වය ලබා දුන්නේ උදයන්ගේ එගොඩ ගෙදර ටීචර් තමයි. අපි ටීචර්ටත් ස්තුතිවන්ත වෙලා මේ ලස්සන සාරි පල්ලුව නිර්මාණය කරමු. ඉස්සෙල්ලාම ඉතින් පැන්සල අරගෙන මෙන්න මේ විදියට අපේ සාරි පල්ලුවට ගැලපෙන විදිහේ කොටසක් තෝරගෙන මෙන්න මේ ආකාරයට මේක ඇඳ ගන්න ඕන. අපේ සාරි පල්ලුව නම් ඇඳගන්නේ මෙන්න මේ විදියට. ඉතින් මේක පැන්සලෙන් ඇඳගත්තයින් පස්සේ අපි මේක වර්ණ කිරීමේ වැඩේ පටන් ගන්නයි දැන් සූදානම්. ඔන්න එහෙනම් අපි මුලින්ම කහ පාට රතු පාට අරගෙන මෙන්න මේ විදියට වර්ණ කිරීම ආරම්භ කරනවා. මුලින්ම ඔයා යටින් ගාගත්තු කහ පාට උඩින් ඔයාට පුළුවන් දුඹුරු පාට, රතු පාට, තැඹිලි පාට වාගේ වර්ණ අරගෙන මෙන්න මේ විදියට ලාවට ආලේප කරගන්න. හොඳට මතක තියාගන්න පාට කූර ගොඩක් තදට ආලේප කරන්නේ නැහැ. ලාවට ආලේප කරනවා. ඊට පස්සේ දෙවනි වතාවට උඩින් ආලේප කරන පාට කූරෙන් තමයි පළවෙනි වතාවේ ආලේප කරපු වර්ණය මිශ්‍ර කරන්නේ. ඉතින් මේ වෙලාවේදී අපි මෙන්න මෙතෙන්දී යොදා ගන්නෝ වාගෙම එකම පවුලේ වර්ණ කාණ්ඩයක් යොදාගත්තොත් ඔයගොල්ලන්ට ගොඩක් ලේසි වෙනවා. හැබැයි ඉතින් ඔන්න අපි දැන් පොඩි වෙනසකුත් කරනවා. කහ පාටට ටිකක් නෑදෑකම් කියන හැබැයි ඉතින් රතු පාටට එච්චර නෑදෑකම් නොකියන වර්ණත් මෙතෙන්දී අපි ආලේප කරනවා නේද? කොළ පාට, නිල් පාට වගේ වර්ණ. හරි. දැන් ওই වර්ණ ටික ওই විදියට ආලේප කරගෙන අපි ඇඳගත්තු මෝස්තරය ඉතිරි වෙද්දී පසුබිම පාට කරන්නයි යන්නේ. දැන් ඉතින් ඔන්න පසුබිම පාට කරනකොට අපි දුඹුරු පාට රතු පාට වාගේ වර්ණ කාණ්ඩයක් තමයි පාවිච්චි කරන්නේ. මේ වෙලාවෙ ඉතින් දුඹුරු පාට අරගෙන අපි කලින් ආලේප කරපු මෝස්තරය තියෙන කොටස අත්හැරලා පසුබිම තියෙන කොටස ආලේප කරගන්නවා. ඉතින් මේ වෙලාවේ අපිට පුළුවන් තද දුඹුරු පාට, කළු පාට වගේ වර්ණ අරගෙන මෙන්න මේ විදියට අපි තෝරගත්තු මෝස්තරයේ එළිය අඳුර මතුවෙන විදියට. එහෙම නැත්නම් පසුබිමෙන් අපේ මෝස්තරය ටිකක් හොඳට කැපිලා පේන විදියට මෙන්න මේ ආකාරයට ලස්සනට වර්ණ ගන්න පුළුවන්. ඉතින් කළු පාට, රතු පාට, දුඹුරු පාට කොහොමද මේකට එකතු කරගන්නේ කියලා අපි මේ කරන නිර්මාණය දිහා බලාගෙන ඕගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ. ඒ වගේම ඉතින් මේ නිර්මාණයට සමාන නිර්මාණයක් හරි
මීට සමාන හැඩතලයක් හරි එහෙම නැත්නම් ඔයා හිතන ඕනම හැඩතලයක් ඇඳලා මෙන්න මේ වගේ උස්ස ආයත චතුරස්‍රාකාර කොටුවක තමයි මේ සාරි පල්ලුව නිර්මාණය කරන්න ඕන. සාමාන්‍යයෙන් ඉතින් සාරි පල්ලුවක් සාරියේ උසටම ගමන් කරනවා නේද? ඉතින් ඔන්න දැන් අපි වටේ මේ විදියට ලස්සනට වර්ණ ගන්නවගෙන අපේ මෝස්තරේ මැද තියෙන නාරටි රේඛාවත් ওই විදියට ඇඳගත්තා. දැන් ඉතින් ඔන්නෝම පැස්ටල් කූර ටිකක් තදට කරකවකවා මෙන්න මේ විදියට අපි ලස්සනට පසුබිම නිර්මාණය කරගන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට පේනවනේ ඒ පසුබිමේ අඳුරු තැන් මෙහෙම ලස්සනට තද දුඹුරු පාට කළු පාට එකතු කරගෙන ලස්සනට මතු කරගන්නටත් ඕනේ. ඔය විදියට මතු කරගන්න ඕනේ. මම ඔයගොල්ලන්ට මුලින් කියා හිටියේ ඔය සාරියේ උසටම ගැලපෙන විදියට තමයි සාරි පල්ලුව නිර්මාණය වෙන්නේ. සාමාන්‍යයෙන් අපි පළල කියලා හිතන ප්‍රමාණයට වඩා දෙගුණයකට වඩා උස ප්‍රමාණයක් ගත්තොත් තමයි මේ සාරි පල්ලුව ලස්සන වෙන්නේ. ඉතින් සාරියෙන් සාරියට මේ සාරි පල්ලුව වෙනස් වෙනවා. සාරි පල්ලුව මෙච්චර නිශ්චිතගයක් කියලා කොහෙවත් සඳහන් වෙලා නැහැ. ඒක ඉතින් සාරියේ හැඩයට සාරියේ උස ප්‍රමාණයට ගැලපෙන විදියට සහ අපි පල්ලුවට යොදා ගන්න මෝස්තරයට ගැලපෙන විදියට තමයි මේක නිර්මාණය වෙන්න ඕනේ. ඉතින් දැන් ඔන්න මෙන්න මේ වාගේ ඔයත් පාට කරගෙන තියෙද කියලා බලන්නකෝ. මේ විදියට ලස්සනට නිර්මාණය කරලා තියෙනම් අපිට පුළුවන් අපේ චිත්‍රය ඊළඟ පියවරට යන්න. හරි. එහෙමනම් ඉතින් ඔන්න අපි ඊළඟ පියවර ආරම්භ කරමු. මෙතෙන්දී අපි කහ පාට තමයි භාවිතා කරන්නේ. දැන් බලන්නකෝ කහ පාට ලස්සන ගෝල්ඩන් yellow එකක් නේද? මේ කහ පාට අපි ලස්සනට දැන් අපේ පසුබිමේ ඉතුරු කොටස් වේගෙන් ආලේප කරගන්න. මේක හරි ලේසි. මේ විදියට වේගෙන් ආලේප කරගන්නවා. එතකොට අර අපි කලින් ගාපු රතු දුඹුරු වර්ණයත් මේ කහ පාටත් එකට ඈඳිලා මිශ්‍ර වෙන විදියට ලස්සනට නිර්මාණය කරගන්නවා. දැන් ඉතින් ඕගොල්ලන්ට මේ වැඩේ බලාගෙන මේ විදියටම ලස්සනට ඕගොල්ලෝගේ චිත්‍රය නිර්මාණය කරගන්න පුළුවන්. ඒ අතරෙත් දැන් ඔන්න ඔයාලට මේ කහ පාට තියෙන තැන නිදහස් අතෙන් පුංචි මල් මෝස්තරයකොත් ඔය වගේ සලකුණු කරගන්න පුළුවන්. දැන් බලන්නකො මේක දුඹුරු පාට රතු පාට වාගේ අරගෙන රේඛාවකින් මේ පොඩි මල් මෝස්තරයක් වාගේ දාගන්න. එතකොට ඒකේ තියෙන පාළු ගතිය නැති වෙනව නේද? දැන් ඔන්න අපි මේ විදියට වැඩේ කරගෙන යනවා. ඔන්න ඉතින් ඔයාටත් දැන් මෙන්න මේ විදියට ඔයාගේ චිත්‍රය නිර්මාණය වෙලාදයි බලන්න. දැන් ඉතින් ඔන්න යටින් තියෙන හැඩය එතකොට අපි පසුබිමෙන් ගාපු වර්ණය ලස්සනට මතුවලා පේනවා නේද? අපි යටින් ගාපු වර්ණ ටිකක් තදට ආලේප කරලා නැහැ. ඒ කියන්නේ මේ මෝස්තරයට ගාපු වර්ණය නේද? පසුබිම තමයි අපි ටිකක් තදට ආලේප කරලා ඒ අතරින් මෝස්තරේ කැපිලා පේන විදියට නිර්මාණය කරගත්තේ. දැන් ඔයාගේ චිත්‍රෙත් මේ තත්ත්වයට ඇවිල්ලාද කියලා වීඩියෝ එක නවත්තලා බලලා මේ තත්ත්වයට ඇවිල්ලා නම් අපි දැන් මේකේ නිමහම් දාගන්න යන්නේ. ඉතින් මේකට අපි දිය සායම් ටිකක් ආලේප කරන්න යන්නේ. ඔන්න දැන් ඉතින් පින්සලක් අරගෙන අපිට පුළුවන් සුදු වර්ණය අරගෙන මේ අපේ මෝස්තරය ටිකක් මතුවලා එන විදියට මෙන්න මෙහෙම පින්සලෙන් මතු කරගන්න. දැන් ඉතින් ඔයාලට දිය සායම් නැත්තම් පෝස්ටර් කලර් ටිකක් නේද? එහෙම නැත්තම් ඉතින් ඔය බැනර් පේන්ට් ටිකක් නේද? ඉමල්ෂන් වර්ගේ වතුරෙන් දිය වෙන ඕන දෙයක් අපිට මේකේ ආලේප කරන්න පුළුවන්. දැන් ඉතින් මං එහෙම කිව්වම ඕගොල්ලෝ ඇයි වතුරෙන් දිය වෙන ඒවා විතරක් නේද? ඔව් මං කිව්වේ ඕන දෙයක් ආලේප කරගන්න පුළුවන්. මේ වෙලාවේ ඉතින් අපිට පින්සල හොද ගන්න ඒ වගේ වැඩ ගොඩක් තියෙන හින්දා ගොඩක් ලේසි වෙනවා අපිට මේ වතුරෙන් දිය වෙන දෙයක් මේකේ ආලේප කරගත්තොත්. ඔන්න ඔය විදියට සුදු පාට එකතු කරගෙන අපිට පුළුවන් මෙන්න මේ පෙනෙන ආකාරයට ලස්සන සාරි පල්ලුවක් නිර්මාණය කරගන්න. දැන් ඔයාලගේ චිත්‍රය මේ විදියටම නිර්මාණය කරගත්තද කියලා බලන්න. එහෙමනම් ඉතින් අපේ චිත්‍ර ගොඩක් වැඩ ඉවරයි. එහෙමනම් අපි ලස්සන දැන් සාරි පල්ලුවක් නිර්මාණය කරලා ඉවරයි නේද? ඉතින් බලන්නකෝ අපිට මේ ලස්සන චිත්‍රය ටීචර් ඇඳලා දුන්නේ. ඔයගොල්ලන්ට ගොඩක් මේ පාඩම වටින නිසානේ. අපි දැන් මේ අර මල් මෝස්තරය වගේ දේවලුත් මේ වගේ ලස්සනට මතු කරගන්නයි යන්නේ. දැන් ඒකෙත් ඉතින් ඔන්න අපි ඩොට් එකක් තියලා නේද? ලස්සන තිතක් වගේ එකක් තියලා. එතකොට ඒකේ අපි කලින් ඇඳගත්තු රේඛාවට පිටින් සුදු වර්ණය ආලේප කරනවා.
දැන් අර සමහර දරුවන්ට ගැටලුවක් තියෙනවා මේ සාරි පල්ලුව සාරියේදී එන්නේ කොතනටද කියලා. ඇත්තටම මේ සාරි පල්ලුව මේකේ තියෙන ලස්සන දකින්න නම් අපි මේක ඔසරිය අඳින ක්‍රමයට අඳින්න ඕන. ඔසරිය අඳින ක්‍රමයට ඇඳම මේක හරියටම ඇඳපු කෙනාගේ බඳේ ඉස්සරහට ඉදිරි පෙනුමට මේ සාරි පල්ලුව එනවා. හැබැයි මේක සාරියක් වාගේ ඇඳොතින් මේ සාරි පල්ලුව අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ ඒ සාරිය අඳින කෙනාගේ සාරි පටට ආපු විදියට. ඉතින් මේ විදිහට තමයි සාරි පල්ලුව නිර්මාණය වෙන්නේ. මේක සාරිය අඳින කෙනාගේ අනුව තමයි අපිට මේ පල්ලුවේ තියෙන චමත්කාරය මොනතරම් හොඳින් දකින්න පුළුවන්ද කියලා තීරණය වෙන්නේ නේද? ඒක සාරියක් ඇඳට වඩා ඔසරියක් ඇඳොත් මේ සාරි පල්ලුවේ ලස්සන අපිට පේන. සාරියක් ඇඳත් ඒ පට පේන විදියට සාරිය අඳින්න පුළුවන් නම් සාරි පල්ලුව ගොඩක් ලස්සන නිර්මාණය කරපු බව අපිට බලා ගන්න පුළුවන්. දැන් ඉතින් ඔන්න බලන්නකෝ අපේ චිත්‍රයටත් සුදු එකතු වෙනකොට මෙන්න මේ විදියට ලස්සනට මේ සාරි පල්ලුව නිර්මාණය වෙන විදිය. ඉතින් සමහර දරුවන්ට ගැටලුවක් තියෙනවා මේ සාරි පල්ලුව මොන වාගේ උස පළලක්ද ගන්න ඕන කියලා. ඒකට උත්තරේ මම කිව්වා. ඊට පස්සේ සමහර දරුවෝ අහනවා මේ පැස්ටල් වර්ගේ මොකක්ද කියලා. ඇත්තටම කියනවා නම් වෙළඳ පොලේ ටිකක් අඩුවට ගන්න පුළුවන්. ඕනම් පැස්ටල් වර්ගකින් මේ චිත්‍රය අඳින්න පුළුවන්. අපේ channel එකේ අඳින ගුරුවරු ඕනම් පැස්ටල් වර්ගයක් භාවිතා කරනවා. ඉතින් බලන්නකෝ මෙන්න මේ විදියට ලස්සන සාරි පල්ලුවක් නිර්මාණය කරගන්න පුළුවන්. දැන් ඔයාලගේ සාරි පල්ලුවත් මේ වගේ ලස්සනට නිර්මාණය වෙලාද කියලා බලන්නකෝ. එහෙමනම් ඉතින් ඔයාලට විභාගෙදී ගොඩක් ලකුණු ගන්න පුළුවන්. විභාගෙදී ගොඩක් ලකුණු ගන්න නම් ලස්සනට මේ වගේ වර්ණ සමබරතාවය, රූප සමබරතාවය නේද? තලයේ සම්පූර්ණයෙන්ම භාවිතා කරපු බව. එතකොට අපේ මේ කර්මාන්තයට එහෙම නැත්නම් අපේ මේ වැඩේට උචිත බව දැක්වෙන විදියට ලස්සන සමාප්ත නිමාවක් වෙන නිර්මාණයක් කරගන්න ඕන. එතකොට තමයි අපිට උපරිම ලකුණු හම්බ වෙන්නේ. දැන් බලන්නකො මේ නිදහස් රේඛා දාලා තියෙන. මේකේ කිසිම තැනක හිර වෙලා වර්ණ කරලා නැහැ. බොහොම නිදහසේ කරලා ලස්සනටම මේ සාරි පල්ලුව නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහේ සාරි පල්ලුවක් නිර්මාණය කරලා හොඳ උත්සාහයක් ගන්න නේද? ඔයාගේ චිත්‍රෙත් ලස්සන වුණාම අපිට කමෙන්ට් එකක් දාලා කියන්න අපිත් ලස්සන සාරි පල්ලුවක් ඇඳගත්තා ටීචර් ඇඳපු විදියට කියලා. ඉතින් ඔන්න ඔයා අපිට ලයික් කරන්න, ඒ වගේම ඔයා අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔතනම තියෙන bell notification එක ටච් කරලා තියන්න. ඒ වගේම ඉතින් ඔන්න ඔයාගේ යාළුවෙකුට බලන්න මේ කාලේ සාරි පල්ලුව share කරන්න. මේ දවස්වල ඉතින් ලංකාවේ පවතින තත්ත්වෙත් එක්ක මේ පාඩම් එයාලට ගොඩක් වැදගත් වේවි නේද? ඔන්න ඉතින් අද ලස්සන සාරි පල්ලුවක් නිර්මාණය කරා. හරිම ලස්සනයි නේද? එහෙමනම් ඉතින් ඔන්න ඔයාලට අලුත්ම පාඩමක් අරගෙන අපි ඉක්මනටම එනවා. මේ චිත්‍රෙන් ගොඩක් දේවල් ඉගෙනගෙන ඔගොල්ලොන්ගේ ජීවිතය වඩාත් හොඳින් සැලසුම් කරගන්න ඉදිරි අනාගතයට ලංකාවට වටින පුරවැසියෙක් හැටියට ජීවත් වෙන්න. ඔගොල්ලොන්ට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.